ගහන්නේ? ඇයි කෑ ගහන්නේ? ඔව් මොකද කියන්නේ ඔයා? ඔයා මොකද කියේ? චූටි නෑ අනේ ආහාරේ සෙල්ලම් කරනවා. චූටි අන්නරේ සෙල්ලම් කරනවා. ආවෝ තාත්තා වැඩට ගිහිල්ලා. චූටි ගිරා මොකද කියන්නේ? ඔව් මොකද කියන්නේ? චූටි අපේ චූටි පුතා. මොකද කෑ ගහන්නේ අපේ සද්දේ? ඇයි ඔය කෑ ගහන්නේ? ඔව් මොකද? කොහොම කෑ ගහනවද ළමයි? ළමයි ඔහොම කෑ ගහනවද? පුතා. ඔව්. චූටි ගිරා. චූටිට කතා කරන්න චූටියෝ. කොහොමද චූටි අක්කට කතා කරන්න? චූටි අක්කා. කො චූටි එන්නේ නැද්ද? චූටි අක්කා. චූටි එන්න. ගිරා බබත් එක්ක සෙල්ලම් කරන්න එන්න චූටි. චූටි එන්නේ නැද්ද? චූටි එන්නේ නැද්ද ගිරා එක්ක සෙල්ලම් කරන්න? කතා කරන්න චූටිට කතා කරන්න. චූටිට කතා කරන්න. චූටි කියන්නකෝ. ඉතින් චූටි කියන්න. චූටිට කතා කරන්න බලන්න එනවද බලන්න. පුතා චූටි අක්කට කතා කරන්න බලන්න. කතා කරන්න එන්න කියන්න ඔයත් එක්ක සෙල්ලම් කරන්න. චූටිට ඇහෙන්නේ නැද්ද? තාත්තා නෑනේ. තාත්තා වැඩට ගිහින්. චූටිට කතා කරන්න තාත්තා නෑනේ. ඔව් තාත්තා නෑ වැඩට ගිහිල්ලා. චූටි පුතා චූටි අක්කට කතා කරන්නකෝ. චූටි කියන්න. මොනවද කියන්නේ? ඔව් මොනවද ඔයා කියන්නේ? චූටි අක්කට කතා කරන්නකො සෙල්ලම් කරන්න ඔයාත් එක්ක. චූටි අක්කා. චූටි අක්කා. මොකද කියන්නේ? ඔයා?
කෝ අපේ චූටි ගිරා. ඕ අනේ තාත්තා නෑ අප්පා. මගේ චූටි. චූටිට කතා කරන්න චූටිට. ඕ ඔව් තාත්තා. තාත්තා කොහෙද ගියේ? තාත්තා කොහෙද ගියේ? ගිරා බබෝ. ඔව් තාත්තා කොහෙද ගියේ? කියන්න. පැටියා කියන්න. ඔව් මොකද කියන්නේ? මොකද ඔයා කියන්නේ? ඉදා බබා තාත්තවම හොයනවා. තාත්තා කිව්වා. චූටි ගිරා.